ආයුබෝවන්. අපිට හවස් වෙලාවකට පොඩි බඩගින්නක් එහෙම හැදුනොත් මෙන්න අද මම මේකට විසඳුමක් අරගෙනම ආවා. ඉක්මනින්ම හදා ගන්නත් පුළුවන්. අද මම හදන්නේ රුලන් දාපු බයිට් එකක් වගේ පොඩි බිස්කට් එකක්. මම මේක හදන්න පාන් පිටි, රුලන්, එතකොට සුදු ලූණු, අමු මිරිස්, කරපිංචා මේවා තමයි ගත්තේ. අමු මිරිස් කරලක් අරගෙන ඒක දෙකට පළලා හීනිවට කපා ගන්න ඕනි. ලොකු කෑලි වුණාම මේක කැඩෙන්න බලනවා බදිනකොට. මේ බලන්න මම පොඩිවට කපන හැටි. ඊළඟට සුදු ලූණු ටිකත් හීනිවට කපා ගන්නවා. මම මේක හදන්න කරපිංච කොළ නම් ගොඩාක් එකතු කරගත්තා. ඔයාලා කැමති නම් මුරුංගා කොළ, ගොටු කොළ, මුකුණු වැන්න මේ වගේ ඕනිම කොළ වර්ගයක් මේකට ගන්න පුළුවන්. දැන් මේ කපාගත්ත ටිකට පාන් පිටි, රුලන් පිටි එකතු කරනවා. අනා ගන්න පුළුවන් භාජනයක් ගන්න ඕනි. මේ දැන් මම මේ දාන්නේ රුලන් පිටි. ඊළඟට සීනි චුට්ටකුත් දාලා ලුණුත් අවශ්‍ය පමණ දානවා. ගම්බිරිස් කුඩු ටිකකුත් ටිකක් කටට සැරවෙන්න දාන්න ඕනි. බටර් පොඩ්ඩකුත් මම මේකට එකතු කරනවා. දැන් මේ සේරම හොඳට මිශ්‍ර කරන්න ඕනි. දැන් මේක හොඳට මිශ්‍ර කරගන්න ඕනි. වතුර ටිකකුත් දාලා හොඳට අතේ නොඇලෙන ගානට මම මේක මේ අනාගත්තා. දැන් මේක පාන් පිටි තවරගත්ත තැටියක හොඳට තුනී කරලා අපි කැමති හැඩයකට කපා ගන්න පුළුවන්. මම නම් කැපුවේ අලුවා කෑල්ලක හැඩයට. ඊට පස්සේ තෙල් තාච්චියක් ලිපේ තියලා ඒක රත් වුනහම මේ කෑලි අරගෙන ඒකට දාලා රන්වන් පාට වෙනකන් බැද ගන්නවා.
ඔන්න දැන් මම මේක බැදගෙන ඉවරයි. මේ තියෙන්නේ මම බැදගත්ත රුලන් මිශ්‍ර පාන් පිටි කරපිංචා බිස්කට් බයිට් එක. මේක හවස් වෙලාවකට පොඩි බඩගින්නක් ආවහම ඉක්මනින් හදාගන්න පුළුවන්. මුකුත්ම රසකාරක එකතු කරලා නැහැ. බලන්න මේකේ ලස්සන. ලස්සන විතරක් නෙමෙයි මේක කරස් ගාලා කන්න පුළුවන්. හරිම රසවත් බයිට් බිස්කට් එකක්. මත් මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. මගේ මේ වීඩියෝ එක බලපු ඔයාලට බොහොම ස්තුතියි.